අපේ හදවත assignment එකට කොහොමද කරන්න කියලා. මේකෙදි මම ඔයාලට දීලා තියෙනවා මේ වගේ assignment එකේ ඔයාලට තියෙන මේක table එකක්. ඒකෙදි number එක, employees වගේ name එක, ඒ වගේම department එක, එයාලගේ basic salary එක දීලා තිබ්බා. basic salary එකයි ටික දාගන්න. basic salary එක යාළුවන්ට දීලා තිබ්බා මෙහෙම දීලා තිබ්බා යාළුවට number එකයි employees ගේ නමයි department එක මොකක්ද යාළුවගේ basic salary එක මොකක්ද සහ grade එක මොකක්ද කියන එක. එතකොට මේම හිස් තිබ්බා EPF, ETF, allowance එක net salary කියන එක. ඊට පස්සේ එතනදී අපිට කියනවා පළවෙනි එකේදී කියනවා සඳහා data sheet එක අලුතින් excel sheet එක type කරන්න. ඔන්න දැන් මම අලුතින් excel sheet එක තමයි type කරේ. ඊට පස්සේ ඒ excel sheet එක ඔයාගේ registration number එක යටතේ save කරන්න කියලා කියනවා. හරිද? එතකොට ඔයාලා මෙතනින් files වලට ගිහිල්ලා එතනින් save as දීලා rename කරන්න ඔයාලගේ මේ data sheet එක එතන මගේ තියෙන්නේ book 1 කියලා. එතකොට ඔයාලගේ register number එක යටතේ ඔයාලා save කරන්න ඕන. ඊට පස්සේ දෙවෙනි එකේදී කියනවා මේ sheet 1 කියන එක. මෙන්න මේ sheet 1. මෙතන තියෙනවා sheet 1 කියලා. මේ sheet 1 කියන එක ඔයාලා rename කරන්න ඕන කියලා ඒ කියන්නේ sorry yellow color එකෙන් පාට කරන්න ඕන කියලා කියනවා. ඒ කියන්නේ කහ පාටින් ඉස්සෙල්ලා පාට කරන්න ඕන. එතකොට අපි tab colors වලට ගිහලා මෙතන කහ පාට කරනවා. ඒ වගේම තමයි එක අපි rename කරන්න ඕන මේ sheet 1 කියන එක අපි rename කරන්න ඕන formula කියන නමින්. හරිද? ඕනද අපි කහ පාට කරා ඊළඟට ෆෝමියුලා කියන නමින් රීනේම් කරා. ඒතර අපි දෙවෙනි එකත් හරි. ඊට පස්සේ යාලා කියනවා මේ EPF තීරුව සහ ETF තීරුව මෙන්න මේ ආකාරයට ගණනය කරන්න කියලා. EPF තීරුව කියන්නේ මෙන්න මේ තීරුව බේසික් සැලරි එක. කියන්නේ මෙන්න මේ බේසික් සැලරි එකෙන් 10% කියලා කියනවා. ඒ කියන්නේ මේකෙන් 10% තමයි කියන්නේ. ඒක 3400 එක පහට ඩ්‍රැග් කරලා පස්සේ කෙලින් එනවා ගාන කීයද කියලා. හරිද? ඔයාලට ඕන නම් මේක මෙහෙම තියන්න පුළුවන්. ඊට පස්සේ අර කියනවා ETF කියන එක 3% කියලා කියනවා බේසික් සැලරි එකෙන්. එහෙනම් බේසික් සැලරි එකෙන් 3% 1140යි. ඒකත් පහළ ඩ්‍රැග් කරලා ඔයාලට ඕන නම් දශම තියන්න මේ විදිහට අපිට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන කතා කරනවා මේ allowances තීරුව. ඒකෙදි කන්ඩිෂන් එක යොදලා. කියන්නේ if කන්ඩිෂන් එක පාවිච්චි කරලා තමයි එයාලා කියන්නේ දැන් ඔයාලට විතර ග්‍රේඩ් එකක්. ගොඩාක් ළමයින්ට මේක ප්‍රශ්නයක් තිබ්බා. අපි කොහොමද allowances තීරුව හොයන්නේ? එක්කෝ allowances තීරුව නිකන් හොයලා පස්සේ ග්‍රේඩ් එක හොයලා දැන් මේ ග්‍රේඩ් එක දීලා තියෙන්නේ. ඒ වගේ ලොකු ප්‍රශ්නයක් තිබ්බා. කීප දෙනෙක්ට නේ ගොඩක් දෙනෙක්ට මේ ප්‍රශ්න තියෙනවා. පර්සනල් මැසේජ් දාලා අහලා තිබ්බා. මේ allowances තීරුව හදන්නේ කොහොමද? මම දෙක group එකෙත් අහලා තිබ්බා allowances තීරුව හදන්නේ කොහොමද? පැහැදිලි නෑ කොහොමද කරන්නේ කියලා.
එතනදී ඔයාලට මතක ඇති මම if condition එක පාවිච්චි කරලා ඔයාලට කියලා දුන්නා. ඒකත් මම if condition පාවිච්චි කරලා කියලා දුන්නේ good කියන එක. يعني good ද bad ද කියන දාන එක. හරිද ළමයි? එතකොට මේකෙදී ඔයාලට if condition එක පාවිච්චි කරලා මෙතන allowances තීරුව ඒ කියන්නේ ඉලක්ක මතම simply ගන්න වෙන්නේ. මෙතනදී කියන්නේ allowances තීරුවේ දීලා තියෙන conditions පාවිච්චි කරලා if function එක යොදාගෙන අපිට කියනවා මේක fill කරන්න කියලා. ඒ කියන්නේ grade A කියන එකට basic salary එකෙන් 112. ඒ කියන්නේ මෙන්න මෙහෙම. හරිද? මෙතන ඔයාලට grades දීලා තියෙන්නේ මෙතන B, B, A, C, C එහෙම දීලා තියෙන grades ටික. ඒ grade එක දිහා බලලා උදාහරණයකට A කියලා ගන්නකො. A කියන grade එක ගන්නකො. එන්න ඒ A කියන grade එක ඒ කියන්නේ දැන් A කියන එක තියෙන්නේ චාමර කියන එකට තමයි A කියන එක තියෙන්නේ. හරිද? මේ A කියන එකක් තිබ්බොත් ඒ grade එක A කියන එක්කෙනාට basic salary එකෙන් 112ක් දෙන්න ඕන allowance එක කියලා. හරිද? B කියන grade එකක් තිබ්බ එක්කෙනාට B තියෙනවා නම් එයාට basic salary එකෙන් දෙන්න ඕන 115ක්. මෙතන අපිට ඒක බල කරන්න පුළුවන් B කියන එක්කෙනාට මේ කියන්නේ grade එක B දැන් තියෙන්නේ හරියනම් මේකෙන් මෙච්චර තමයි ගන්න ඕන. A කියන grade එකක් දැන් තියෙන්නේ මෙයාට මේකෙන් මෙච්චරක් ගන්නවා. දැන් මෙතන මේ කීපයන් කියන මෙතන තියෙන්නේ ඉලක්කම් ඒ කියන්නේ 9 දෙනෙක්ගේ ඩීටේල්ස් විතරයි මෙතන තියෙන්නේ. දැන් ඔයාලා හිතන්නකෝ මේ වගේ ලොකු කම්පැනි එකක ඔක්කොගෙම හදනවා නම් ඔයාලට මේක එකින් එක කරන්න අමාරුයි. එතකොට මෙතන තියෙන්නේ ඔක්කොම grades ටික තියෙන්නේ A, B, C කියන grade තුනක් තියෙනවා. හරිද? මේ තුනට ඔයාලට පුළුවන් if function එක පාවිච්චි කරලා ඒ කියන්නේ allowances එක යාලගේ තීරණය කරන්න. හරිද? අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. හරිද? ඉස්සලාම අපි මෙතන දාගන්නවා සමාන කිරීම. සමාන කිරීම දාලා අපි if කියන එක දාගන්නවා. හරිද? සමානයි if කියන එක දාගන්නවා. if කියන එක දාගෙන D කියන්නේ if කියන එක දාගෙන අපි මේ grade එකනේ B කියන grade එක තමයි කතා කරන්නේ. හරිද? B කියන grade එක අරගෙන ඊට පස්සේ හරි ළමයි මේ B කියන grade එක අරගෙන ඊට පස්සේ අපි කරනවා ඒක සමාන කරන්න ඕන. ඒ කියන්නේ මේ B කියන grade එක. ඒ කියන්නේ මෙතන B කියන එකක් නෙමෙයි ගන්න මේ මෙතන තියෙන පළවෙනි grade එකේ එක. මෙතන B වේවා A වේවා C වේවා කොහොම එකක් වුණත් මේ පළවෙනි එක තමයි අපි compare කරන්නේ. හරිද? සමාන කිරීම දාලා ඊට පස්සේ ඒක ඒ කියන්නේ capital A. හරිද? capital A නම් මේ basic salary එකෙන් කීයක්ද 112ක්. හරිද ළමයි? එහෙම නැත්තම් ඊළඟ condition එක දාලා ආයි if කියන එක දාන්න ඕන. if කියන එක දාලා ආයෙත් මේ grade කියන එක ගන්න ඕන. දැන් grade කියන එක ක්ලික් කරන විදියක් නැහැ. මෙතනින් හරියට ටිකටම ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් අපි දැන් බලමු grade කියන්නේ D2 කියන එකනේ. එහෙනම් D2 හරිද? grade කියන මෙතන මේ කොටුව හරිද? ඒක සමාන වෙනවා. එහෙම නැත්තම් මොකේද? capital B කියන එකට. හරිද? B කියන එකට. හරිද? එහෙම වුණොත් අපේ මේ basic salary කියන එක මේ basic salary එකෙන් කීයක්ද 115ක්. හරිද ළමයි? 115ක්. එහෙම නැති වුණොත් basic salary දැන් තව තිබ්බොත් එම DE එහෙම තිබ්බොත් එම දිගටම ආයි if කියන function එක open කරලා තමයි යන්න ඕන. එතකොට මෙතන තුනයිනේ තියෙන්නේ. තුනක් තියෙද්දි පළවෙනි if එක දාන්න මෙතන if function එක දාලා මේ H2 කියලා කිව්වේ අපි මොකද්ද? ළමයි H2 කියලා කිව්වේ අපි මෙතන මේ තියෙන අපේ grade එක ඒ H2 කියන එක සමාන වෙනවා අපි A කියන එකට. එහෙම වුණොත් එහෙම මේ basic salary එකෙන් 112කුත් ආයෙ අපි if function එක open කරනවා. F function එක අපි open කරලා sorry මෙතන D නෙමෙයි මෙතන එන්න ඕන ආයෙ H2 කියන එක. හරිද? H2 කියන එක සමාන වෙනවා B කියන එකට. B කියන එකට එහෙම වුණොත් ආයෙත් net salary basic salary එකෙන් 115කුත් අන්තිමකන තියෙන. ඒකට අපි ආයෙ if එකක් දාන්නේ නැහැ. එහෙනම් ඒක වැඩි වෙනවා. කීයෙන්ද? 100ට
118. හරිද ළමයි? දාලා ඊට පස්සේ ඔයාලා වරහන වහන්න ඕන. මොකද ඔයාලා මෙතන වරහන් දෙකක් නේ ඕපන් කරේ. 1යි 2යි කියලා වරහන් දෙකක් ඕපන් කරා. දැක්කද ඔයාලට ඇලවන්සස් එක වදිනවා. ඊට පස්සේ මේක පහළට ඩ්‍රෑග් කරන් යන්න විතරයි තියෙන්නේ. ඒ කියන්නේ හරියටම බැලුවොත් එහෙම මේ B කියන එකනට B අපි දැන් බලමු නිකන් ඕනනම් මෙව කරලා B කියන එකයට ඇත්තට වෙනවා නම් එන්න ඕන. ඒ කියන්නේ B කියන එකයට තියෙන්න ඕන grade එක B නම් basic salary එකෙන් 15%. හරිද? ඒ කියන්නේ මෙන්න basic salary එක. හරිද? මේ basic salary එකෙන් 15%. හරිනේ? 5700යි. මේක අර එහෙම කරන්නේ නැතුව තමයි මේකේ මේ is function එක දාලා අපි මේ allowances තීරුව අපි හොයාගත්තේ. ගොඩක් අයට මෙන්න මේක ගැටලුවක් තිබ්බා. මම හිතනවා ගැටලුව දැන් ඔයාලට විසඳෙන්න ඇති කියලා. හරිද ළමයි? ඊට පස්සේ කියනවා අලුතින් තීරුවක් ඕපන් කරන්න කියනවා බෝනස් කියලා. හරිද? බෝනස් කියන new column එකක් ඕපන් කරන්න කියලා කියනවා. ඒතර මෙතන බෝනස් කියලා එකක් නැහැ. ඒ නිසා ඔයාලා මෙතන බෝනස් කියලා column එකක් ඕපන් කරන්න ඕන. හරිද? ඔන්න බෝනස් කියලා column එකක් ඕපන් කරා. ඒක අපි ඇඩ් කරලා බේසික් සැලරි එකකින් 10%ක් අපි ඒක බලන්න ඕන. මේ බෝනස් කියන එක තීරුව එන්නේ මේ බේසික් සැලරි එකෙන් 10%ක් බලන්න ඕන. ඔන්න බෝනස් තීරුවත් අපි හොයාගත්තා. හරිද ළමයි? ඊට පස්සේ අපිට කියනවා conditional formatting පාවිච්චි කරන්න. අපි කලින් කතා කරලා ක්ලාස් එකේදී conditional formatting ගැන. හරිද? conditional formatting පාවිච්චි කරලා මේ basic salary එකේ මෙන්න basic salary එකේ 30000 වැඩි ටික අපිට කියන රතු පාටින් පාට කරන්න කියලා. හරිද ළමයි? එතකොට අපි මෙන්න මේ basic salary ටික ඔක්කොම drag කරලා conditional formatting ගිහිල්ලා අපිට කියන 30000 වැඩි නම් greater than නේ. greater than ගිහිල්ලා මෙතන 30000 ලියන්න ඕන. 30000 ලියලා මට කියන රතු පාටින් පාට කරන්න කියන මම custom format ගිහිල්ලා මෙතනින් මම fill කරන red color එකකින්. red color එකකින් fill කරාට පස්සේ මට එනවා මෙන්න 30000ට වැඩි ඒවා color වෙලා. හරිද ළමයි? 30000ට වැඩි ඒවා color වෙලා එනවා. මේ 38000කට 30000ට වැඩි ඒවා. 26000 කට 30000ට අඩු ඒවා. ඒ විදිහට මම දැන් අර කිව්ව විදිහට මට ඒ condition එක යටතේ මට මේ basic salary එකේ 30000ට වැඩි ඒවා ටික රතු පාටින් පාට කරලා එනවා. ඊට පස්සේ අපි කතා කරනවා ඊට පස්සේ කියනවා ඔයාලගේ මේ data sheet එක අපිට කලින් මේ net salary එක හොයාගෙන ඉන්න ඕන. net salary එක කියලා කියන්නේ basic salary එකට මේ EPF, EPF, allowances සහ bonus එකතු කරාට පස්සේ තියෙන අගය තමයි අපි net salary එක කතා කරන්නේ. ඒක basic salary එක එකතු කරන්න ඕන. bonus එක, ඒ වගේම EPF එක, ඒ වගේම ETS එක සහ allowances කියන එක අපි එකතු කරන්න ඕන. එතකොට සුමනා කියන කෙනාගේ net salary එක අපිට එනවා 52440ක් කියලා. හරිද ළමයි? එතකොට මේ තියෙන්නේ අපේ මේ මූලික ටික. ඊට පස්සේ කියනවා මේ data sheet එක මේ සම්පූර්ණයෙන් copy කරගන්න කියලා කියනවා. ඔන්න සම්පූර්ණයෙන්ම copy කරගත්තා. copy කරගෙන ඒක paste කරන්න කියනවා අලුතින් sheet එකක. කියන්නේ sheet number 2 එකේදී ඔන්න මට paste කරන්න කියලා කියනවා. හරිද ළමයි? ඔන්න අලුත් sheet එක මම paste කරා. ඒ sheet එක මට කියනවා ඒ දෙවෙනි sheet එක rename කරන්න කියලා copy කියලා. හරිද? ඔන්න මම ඒක rename කරනවා copy කියලා. copy කරන rename කරාට පස්සේ ඔන්න copy කරාට පස්සේ ඒකේ පස්සේ department එක sort කරන්න කියලා කියනවා. මම ඔයාලට කියලා දුන්නා sort කරන්න පුළුවන් කියලා. sort කරන්න අපිට ඒ කියන්නේ A to Z නිකන් sort කරන්න පුළුවන්. Z to A එකක් sort කරන්න පුළුවන්. මෙතන අපිට කියන්නේ මේ department තීරුව sort කරන්න කියලා. ඒතර මම department එකේ මෙන්න මේ ටික click කරගෙන ඔයාලට මෙතන පේනවා sort කියන එක. මෙතන මම දීලා තියෙන condition එක sort A to Z. එතකොට ඔයාලට එනවා ඉස්සලාම කියන උඩටම ඒ ඉඳන් යද්දි S එක තමයි මුලින්. එතන finance ටික තමයි මුලින් එන්නේ. මේ විදිහට ඔන්න sort කරගත්තා. ඊට පස්සේ කියනවා 8 වෙනි එකේදී කියනවා total of the department and grade of net salary කියන එක pivot table එකක පෙන්නන්න කියලා. හරිද? අපි දැන් කතා කරා pivot table එකේදී මේ ඔක්කොම මේවා කරලා අපි ඉස්සලාම මේක ඇතුළේ එකක් select කරගෙන insert ගිහිල්ලා pivot table යනවා. pivot table ගියාම ඔයාලට පේනවා මේ ඔක්කොම ටික තමයි. කියන්නේ අපිට මේ table එකේ ටික ඔක්කොම
එක මේකකට අරගෙන පෙන්නනවා මෙතන. ඊට පස්සේ අපි ඕකේ දෙන්න ඕන. ඕකේ දුන්නට පස්සේ මේ විදිහට අපිට අලුතින් තව ෂීට් එකක් ඕපන් වෙලා මෙතන එනවා. මෙතන හිස් වලට මෙතන එනවා අපිට සිලෙක්ට් කරන්න ඕන ටික. මෙතනදී අපිට කියන්නේ total of the department. එහෙනම් department ටික අනිවාර්යෙන්ම ඕන. හරිද? ඊට පස්සේ grade for the net salary. එහෙනම් අපිට grade එකක් ඕන. net salary එකක් ඕන. හරිද? මේ තුන තමයි අපිට කියන්නේ total of the department එකයි grade for the net salary එකයි. හරිද? ඊට පස්සේ මෙතනදී අපි දාලා බලන්න ඕන මම ඔයාලට කිව්වා කලින් කොහොමද කියලා. හරිද? දැන් බලන්න මෙන්න මේ විදිහට තමයි හදා ගන්න ඕන. ඒ කියන්නේ මෙතනින් ඔයාලා මෙතන දීලා තියෙන්නේ net salary එක දීලා තියෙනවා. A කියන department ඒ කියන්නේ A කියන එක B කියන එක C කියන එක department වල. හරිද? ඒ කියන්නේ මේ තියෙන grade එක A B C කියන්නේ grade එක. හරිද? ඒක total grade එක තමයි මේ තියෙන්නේ. ඒතකොට මෙතනින් ඔයාලට දෙනවා මේ all. කියන්නේ සම්පූර්ණයෙන්ම මේ තමයි දීලා තියෙන්නේ. මෙතන මට ඕනේ නම් ඒ කියන්නේ all නැතුව මට finance ටික විතරක් ගන්න ඕන නම් මෙන්න තියෙනවා finance ටිකේ මේ details ටික. හරිද? ඒ කියන්නේ sort කරලා දෙන්නේ finance එකේ. HRM එකේ මට sort කරන්න ඕන නම් මේ තියෙන HRM එකෙන් ටික. එතකොට මට finance එකයි HR එකයි දෙකම ඒ කියන්නේ එහෙම select කරන්න ඕන නම් එහෙම කරන්න පුළුවන්. දැන් ඔන්න විදිහ තමයි දීලා තියෙන්නේ. හරිද ළමයි? ඊට පස්සේ යාලා කියනවා මේකෙදි දැන් ආය අපි යමු මුල් එකට. මුල් එකට ගිහිල්ලා යාලා කියනවා සුදුසු chart එකක් පාවිච්චි කරලා මේ basic salary එක. ඒ කියන්නේ කො basic salary එක මේ තියෙන basic salary එකයි. අනිත් එක net salary එක. net salary එකයි. net salary එකයි අපිට chart එකේ පෙන්නන්න කියලා ඒ chart එක ඇයි අපි තෝරගත්තේ කියලා අපිට හේතුවක් දක්වන්න කියලා කියනවා. එතකොට මම charts වලට යන්න ඕන insert වලට ගිහිල්ලා මෙතන charts වලට ගිහිල්ලා මම select කරගන්න මේ මගේ හැටියට මම chart එකක් විදිහට තෝරගන්නවා bar chart එක. හරිද ළමයි මම ඔයාලට bar chart එකේදී ඔයාලට කියලා දුන්නා ඒ details වෙනස් කරන විදිහ මම ඒව කරන්න යන්නේ නැහැ. කියන්නේ මට ඔයාලට පෙන්වන්න ඕනේ මේක කරන්නේ කොහොමද කියලා. එතකොට මම bar chart එක තමයි select කරගන්නේ. එතකොට මම මෙතන merge කරලා කහ පාටින් කලර් එකක් දාලා මම ඔයාලට හේතුව දෙන්නයි යන්නේ. මම bar chart එක තමයි තෝරගත්තේ because we can compare both basic salary and the net salary. මම ඔයාලට කිව්වා ඒ කියන්නේ අපි මේවා කරන පාඩමේදී අපි ඇයි ඒ කියන්නේ මේ charts වල මේව තෝරගන්නේ ඇයි කියලා අපි කතා කරා. හරිද ළමයි? ඒ කියන්නේ එක එක charts පාවිච්චි කරන විදිය හේතුවත් එක්ක මම කතා කරලා තිබ්බා. එතකොට මේකෙදි මේ bar chart කියන එක මම use කරනවා. bar chart හේතුව අපිට පුළුවන් මේක compare ගන්න basic salary එකයි net salary එකයි අතර දෙක compare කිරීම සඳහා අපිට මේ bar chart කියන එක use කරන්න පුළුවන්. මම ඕනනම් ඔයාලට මේ title එක යටතේ දාන්නම්. මොකද්ද මේකේ නම කියලා. හොඳද ළමයි? bar chart කියන එක දාගත්ත නම් එක අඳුර ගන්න අපහසු වගේ තියෙනවා. හරිද? ඊට පස්සේ තියෙනවා functions ටිකක්. ඒ ටික මම හිතනවා ඔයාලට තනියෙන් කරගන්න පුළුවන් කියලා. හරි මේ ටික තමයි මට ඔයාලට කරන්න ඕනකමක් තිබ්බේ. මොකද මේ හතරවෙනි assignment එක මම ඔයාලට ලකුණු දෙන්න පාවිච්චි කරන්නේ නැහැ. මොකද මම මේ assignment එකෙන් භාගයට වඩා ඔයාලට මෙහෙම recording එකකින් කරපු නිසා. ඒ නිසා ළමයි practice කරන්න. මේක කරලා practice කරන්න සහ ඊට පස්සේ functions ටිකත් ඔයාලා තනියම කරන්න. හරිද? තනියම කරාට පස්සේ මම මේ වගේම recording එකකින් ඔයාලට ඒකත් දෙන්නම්. එතකොට මෙතනත් තව නොතන දෙයක් තියෙනවා නම් අපි group එකේදී ආයි කතා කරමු. හරි. හැමෝටම සුබ දවසක්.